සුබම සුබ උදෑසනක් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් දවසේත් මම ඔබට ආශිර්වාද ගෙන අතර උන්වහන්සේ යහපත් සුන්දර දවසක් ආරම්භ කරන්න ඔබට මට දුන්නා වූ මහා අනුග්‍රහයත් කරුණාවත් නිසා අපි දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන හොඳයි. දවසෙත් වෙනද වගේම දෙවියන් වහන්සේගේ වචනේ යම් කාරණාවක් බලලා අපි ආත්මයක් අපි ඇදහිල්ලෙන් ශක්තිමත් කරගමු. හොඳයි, මේ උදෑසන ඔබ සමග බෙදා ගන්නට යනවා මතෙව් පොතේ පස්වෙනි පරිච්ඡේදය 43 වෙනි සහ 44 වෙනි පද ශුද්ධ ලියවිල්ල තුළ මෙලෙස සඳහන් කර තිබෙනවා. තාගේ අසල්වාසියාට ප්‍රේම කරව තාගේ සතුරාට වෛර කරවයි කී බව නුඹලා අසා තිබේ. නමුත් මම නුඹලාට කියමි, නුඹලාගේ සතුරන්ට ප්‍රේම කරපල්ලා, නුඹලාට පීඩා කරන්නන් උදෙසා යාඥා කරපල්ලා. දෙවියන් වහන්සේගේ වචනය හරි පුදුමාකාරයි. ඔබගේ මගේ ජීවිතය නිර්මාණය කරන්නට ඔබගේ මගේ ජීවිතය තුළ සතුට නිදහස් කරන වහන්සේගේ වචනය බලවත් තිබෙනවා. ප්‍රේම කිරීම සහ වෛර කිරීම කියන කාරණා දෙකක්. ප්‍රේමය තුළ සියල්ල අමතක කළ හැකි. නමුත් වෛරය තුළ කිසිම දෙයක් කවදාවත් අමතක කළ නොහැකි. ඔබ කෙනෙක්ට ප්‍රේම කරනවා කියන්නේ ඔබගේ හදවතින් ඒ කාරණා ඔබ අමතක කරන එක. ඔබ කෙනෙක්ට වෛර කරනවා කියන්නේ ඒක ඔබගේ හදවත තුළට කිඳා බැහැලා තිබෙන්නා වූ කාරණාව. හේතුව ඒක ඔබගේ හදවතේ ගැඹුරේ තිබෙන නිසා ඒක කවදා හෝ දවසක මතුවෙලා ඒ ප්‍රශ්නය නැවත විශාල විය හැකියි. නමුත් ඔබ ප්‍රේම කරනවා නම් කිසිම දවසක ඒක ඔබට අලාභයක් සිද්ධ කරන්නේ නෑ. ඔබගේ ජීවිතේට හානියක් සිද්ධ කරන්නේ නෑ. ඒ නිසා ඔබ තේරුම් ගන්න. ප්‍රේමය කියන කාරණාව දෙවියන් වහන්සේ ඔබට මට කියන්නේ. ඒක තුළ පුදුමාකාර සමාදානයක්, ප්‍රීතියක්, සතුටක් තිබෙන නිසා දෙවියන් වහන්සේ ඒ කාරණාව ඔබගේ මගේ ජීවිතේට කියනවා. ඒක ඔබගේ ජීවිතේ කරගන්න. ප්‍රේම කිරීම, සමාව දීම. ඔබගේ ජීවිතේ ඔබ සමාව නොදුන්නොත් ඒක කාලාන්තරයක් ඔබගේ ආත්මයේ තිබෙමින් ඒක ඔබගේ ජීවිතේ පිළිකයක් බවට ප්‍රශ්නය පත් වෙන්න යනවා. නමුත් ඔබ බොහෝ වෙලාවට ඔබ තීරණය කරන්න ඔබට වෙන්නා වූ අසාධාරණ නිසා, ඔබට වෙන්නා වූ ඒ අලාභයන් නිසා ඔබ තීරණය කරනවා ඔවුන්ට වෛර කරන්න. නමුත් මේ උදෑසන මං ඔබට එකක් කියනවා. ඔබ යම් පුද්ගලයෙක් ඔබ ගත් විට ඔබ ප්‍රේම කරන, ඔබ ආදරය කරන, ඔබගේ ළඟම හිතවතෙක් ඔබ ගත් විට ඔබ බලන්න ඔහුගේ ජීවිතේ කොයිතරම් යහපත් දේ තිබෙනවද? අපි බොහෝ වෙලාවට අපි කරන්නේ බොහෝ යහපත් දේ තිබුණා එක අයහපත් කාරණාවක් නිසා ඒ මනුෂ්‍යයා ප්‍රතික්ෂේප කරනවා. ඒ මනුෂ්‍යයා අපේ ජීවිතෙන් අපි ඉවත් කරන එක අපි කරන්නේ. හොඳ 99ක් කරලා එක නරක කාරණාවක් ඒ ජීවිතේ සිද්ධ වුණොත් ඔබ ඒ එක නරක කාරණාව නිසා ඔහු කරපු ඒ හොඳ 99ම ඔබ අයින් කරලා ඒ කාරණාව නිසා ඔබ ඔහු ජීවිතෙන් අයින් කරනවා. සමහරට ඔබගේ ස්වාමියා, සමහරට ඔබගේ භාර්යාව, දරුවන්, ඥාති, හිතවත්, ඔබගේ මව, පියා, ඔබ ඕන කෙනෙක් ඔබට පුළුවන්. ඔබ ළඟින්ම ඉන්න, ඔබ ආදරය කරන අය. ඉතින් ඔබ දුරින් ඉන්න කෙනෙක්ට මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ නෑ. ඔබ ළඟින්ම ඉන්න අයත් එක්ක තමයි ඔබ ප්‍රශ්න ඇති වෙන්නේ. ඔබ බලන්න ඔබගේ ජීවිතේ ආපස්සු හැරිලා ඔබ ළඟින් හිටපු කී දෙනෙක් අද දවසේ ඔබව දාලා ගිහින්ද, ඔබව අතහැරලා තියෙනවද? හේතුව සමහරට ඔවුන් එලෙස සිටීම නැතිනම් ඔබ එලෙස සිටීම නිසා ඔවුන් ඔබව අත්හැරලා තියෙනවා. නමුත් ඔබ තේරුම් ගන්න, ඔබගේ ළඟම කෙනෙක් නම් ඔහු කරපු හොඳ කාරණා ඔබ මතක් කරන්න. ඒ හොඳ කාරණා ඔහුගේ ජීවිතේ වැඩි නම් ඒක නරක කාරණාව නිසා ඒ හොඳ දේ වලින් ඒ නරක අයින් කළා. ඔහු දිහා යහපත් බලන මානසිකත්වයක් සිතක් ඔබ තුළ තිබීම වැදගත්. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ ලෝකෙට ඇවිත් ඒකයි උන්වහන්සේ ඔබට මට කිව්වේ. උන්වහන්සේ ඔබගේ සතුරන්ට ඔබ ප්‍රේම කරන්න කියලා උන්වහන්සේ කියන හේතුව.. මේ කාරණා ඔබ දන්න නිසා, ඒ නිසා ඔබ ජීවිතය ඔබ තේරුම් ගන්න. මේ පොළොවේ අංග සම්පූර්ණ කිසි මනුෂ්‍යයෙක් නැති බව. හැම මනුෂ්‍යයෙකුම යම් දුර්වලකමක් තිබෙනවා. ඒ දුර්වලකම නිසා ඔබ තේරුම් ගන්න. මුළු ජීවිතේම ඔහුගේ වැරදි කියන තැනට ඔබ දාන්න එපා. ඔබගේත් එහෙම, අනිත් මනුෂ්‍යන්ගේ ජීවිතත් එහෙම. ඒ නිසා අපි හැමෝටම යම් දුර්වලකමක් තිබෙන නිසා ඒ දුර්වලකම තේරුම්ගෙන ජීවිතය ඔබ ඉදිරියට ගමන් කරන්න. දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරයි. ඒ නිසා ඔබ දකින්න නිතරම මනුෂ්‍යයෝ දකින ඇසෙන් දකින්නට වඩා ඔබ දෙවියන් වහන්සේගේ ඇසින් ඔබ බලන්න. මනුෂ්‍යයන්ගේ දකින්න ඔවුන් ඔබට ගොඩාක් අයහපත් දේ කරද්දී ඔබ බලන්න. කොයිතරම් යහපත් දේ ජීවිතේ තිබෙනවා. මට සමාව දෙන්න පුළුවන්. ඔබ යහපත් දේ දැකලා ඔබ සමාව දීලා ඔවුන් සමග ඔබ ජීවිතේ ගෙනියන්න. ඔවුන්ට දවසක තේරෙයි ඔබගේ තිබෙන වටිනාකම. එදා දවසේදී සියල්ල නිම වෙන්න. ඉතින් මම විශ්වාස කරනවා මේ උදෑසන දෙනසගේ ආත්මය වචනය ඔබව සෝදනවා. ඔබව ධෛර්යවත් ඔබව ගොඩ නගනවා ඇති කියලා. පියාණනි අපි ඔබට ස්තුති කියනවා. මේ උදෑසන කාලෙත් ඔබගේ වචනය තුළින් අපිව ගොඩ නගන නිසා. අපිව අඹමින් අපව නිර්මාණය කරුව දෙවියන් වහන්සේ ඔබ නිසා අපි ඔබට ස්තුති කියන මගේ දෙවි පියාණනි. ඔබ වහන්සේ අපිව අඹන්න, අපිව ගොඩ නගන්න, අපිව නිර්මාණය කරමින් අපිව ගෙන යන්න කියලා ඉල්ලනවා. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. දැන් දවසෙත් ඔබ විවිධ රැකියාවලට යන්න ඔබ සූදානම් ඇති. ඉතින් හැම කෙනෙක් නිසාම ස්තුති කියන්ට යනවා. ස්වාමීනි, ඔවුන් නැවත නිවසට එන තෙක් ඔබගේ රැකවරණය හැම ජීවිතයක්ම තිබෙන දවස අලුතෙන් දේවල් ආරම්භ කරන්න යන අලුතෙන් සැලසුම් තබා තිබෙනවා. ඒ හැම දෙයක්ම අපි ඔබ අභිමුඛයේ තබනවා. ස්වාමීනි, නැවත නිවසට එන තෙක් ඔබ සුවේ සතුට සමාදාන හැම ජීවිතයක් මතම තබන්න ඉල්ලනවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවත් නාමයෙන්. ආමේන්. ජේසුස් පිහිටයි..